සමාජ සංවර්ධන පදනමේ සභාපතිතුමා ඇතුළු නිලධාරී මණ්ඩලය සහ සමාජික මහත්ම මහත්මාවනි සහෝදර සහෝදරි 1964 සැප්තැම්බර් 17 වෙනිදා ගාල්ලේ නිවසක දොන් මහන්දිරම් ජුවන් මහන්දිරම් මැතිතුමාගේ නිවසේ පොඩි ලදරුවෙක් ඉපදුනා. දැන් ඒ ලදරුවා ඉපදෙනකොට ලදරුවෙක් ඉපදෙනකොට මෑණියෙක් කෙනෙකුට ලොකු බලාපොරොත්තු තියෙනවා තමයි. ඒ දරුවාගේ එළිය දකින්න මොන දකින්න ඊළඟට ඒ දරුවා අනාගතේ කොයි විදිහට වෙයි මේ අම්මා දැනගෙන ඉන්නේ නැතුව ඇති මේ තමන්ගේ කුසෙන් බිහි වෙන දරුවා මුළු ලංකාවම මේ මුළු දිවයිනම එළිය කරන්න පුළුවන් මේ තරම් අතිජාත පුත්‍රයෙක් වෙයි. ඉතින් හරි අපිට හරි සන්තෝසයි අපි දක්ුණේ මේ වගේ පුත්‍රයෙක් ඒ මෑණියන් බිහි කරා ඒ මෑණියන්ට පියාණන්ට ප්‍රණාම කරනවා. එතකොට එතුමා මම එතුමාගේ නිර්මාපී චින්තනය මම වාගේ කරන දෙයක් තමයි මේ රටට අවශ්‍ය වෙන්නේ මේ අනුකූපි කරන අය නෙවෙයි අලුත් යමක් හිතලා කරන්න පුළුවන් කියන මොකද අපේ කුමාර්තුංග මොණිදාස සූරින් කිව්වා අලුත් අලුත් දෑ නොතනන ජාතිය ලොව නැගි බැරි වුණ දැන් හිඟා මම ලගී ගයා මරගී කියලා. ඉතින් ඒ වගේ අලුත් දෙයක් කරන්න නිර්මාපී චින්තනයකින් නිකාරි වැදගත්. ඒ නිර්මාපී චින්තනයක් එතුමා තුළ තිබුණා. නිර්මාපන් කටි ඕනම කෙනෙක්ගේ චින්තනය තුලින් තමයි ආකල්ප ඇති. ළමයින්ට ආකල්ප දෙන්න කියන්නේ අපි ඒකයි. හොඳ ආකල්ප තියෙනවා නරක ආකල්ප. හොඳ සිතුවිලි තුලින් හොඳ ආකල්ප බිහි වෙනවා. නරක සිතුවිලි තුලින් නරක ආකල්ප බිහි වෙනවා. එතකොට අපි හැම තිස්සෙම මේ ඉගෙන ගන්න දරුවන්ට හොඳ ආකල්ප දෙන්න ඕන කියන්නේ අන්න ඒකයි. හොඳ සිතුවිලි ඇති වුණොත් හොඳ ආකල්ප ගන්න. හොඳ ආකල්ප ඇති වෙන පුද්ගලින්ගෙන් හැම තිස්සෙම රටට සිද්ධ වෙන්නේ යහපතක්ම විතරයි. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ යහපත් පුද්ගලයෝ. මේක යහපත් සමාජයක් කරන්න නම් අපේ රට මේ ඉදිරියට යන්න නම් දැනුම තිබුණට බයි. මම විමල සුනේන්ද්‍ර මහත්තයාගේ ඉංජිනේරු දැනුම වගේම එතුමා තුළ තිබුණු ඒ ආකල්ප රට දැය තිබුණ ගැන තිබුණු හැඟීම මම ඉතා වගේ කරන්නේ. එතුමා අවංක පුද්ගලෙක්. ඔච්චර දැනුම තිබුණත් වැඩක් නැහැ මිනිස්සු ළඟ ගුණ ධර්ම නැත්තම්. අද මේ ළමයි ටියුෂන් ගිහිල්ලා අනි මේ ගිහිල්ලා ඉගෙනගෙන විභාග පාස් කරනවා තමයි. මමත් ගුරුවරියක්. ඉතින් විභාග පාස් කිරීම නෙවෙයි ඇත්තටම අධ්‍යාපනයේ පරමාර්ථය වෙන්නේ. හොඳ ගුණධර්ම ඇති පුද්ගලෙක් මේ රටට බිහි වෙනවා. ඒ හොඳ ගුණධර්ම ඇති පුද්ගලෙක් බිහි වුණොත් රටට කවදාවත් අයහපතක් වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා අන්න විමල ධර්ම විමල සුරේන්ද්‍ර මහත්මයා මේ අනාගත දරු පරපුරට හොඳ ආදර්ශයක් හොඳ ආදර්ශයක්. එතුමා මේ රට ආලෝකමත් කළා. මේ රටේ ජනතාව ගම් නියම් ගම් දක්වා එතුමාගේ අදහස තිබුණා. මේ මොකද එතුමා කටි තමන්ගේ කටි කියපුවා මේ රාජ්‍ය මන්ත්‍රණ සභාවෙදි කිව්වා මේ ගම් නියම් ගම් එළිය කරන්න පුළුවන්. එතුමා ගම්වල ඇවිදලා තියෙනවා. ওই පොළොන්නරුව වගේ එතකොට මැලේරියා මර්ධනයේදී මැලේරියා පැතිරිලා මිනිස්සු ඉතාම දුප්පත් අසරණව ජීවත් වුණා. එතුමා ඇහෙන් දැකලා ඒ ගැන කතා කරලා තියෙනවා. ඉතින් කිව්වේ මේ ගම් නියම් ගම් එළිය කරන්න පුළුවන් මේ විදුලිය නිපදවීම තුළින්. එතුමාගේ අදහස හිතේ පහළ වුණු චින්තනය අර දියල් දැකලා එතුමාගේ නිර්මාණපී චින්තනයට ආවම් මෙතනින් කරන්න පුළුවන් දේ මේකයි. අනේකයි අපිට වැදගත් වෙන්නේ මේ රටේ කිසිම කෙනෙක් එතකොට ජල විදුලිය ගැන කතා කරලා තිබුණේ නැහැ. එතුමාගේ හිතේ පහළ වුණු අදහස තමයි මේ. ඉතින් ඒ අනුව එතුමාගේ හිතේ ඔය ආකල්ප අනුව ඔය ඇති වුණු එක හීන නෙවෙයි එතුමාට තව හීන ගොඩාක් දැක්ක යුතු. ඉතින් ඇත්තටම එතුමාගේ ජීවිත කාලය තුළ සැබෑ කරගන්න පුළුවන් වුණු සීනේ තමයි ජල විදුලි වියක් බාරයි. හරි දැන් හරි ඉස්සෙල්ලා කතා කරපු මහත්මයා ඉංජිනේරු මහත්මයා කිව්වා වගේ
itumage ite thawa goda lankawa gena honda dakma menne me ratata awashya adata awashya me wage lankawa gena honda dakmak athi nayaka ithin e dakma avangakama me rate idiri anagatha gena hondata hithu nayakek nisa api etuma age karanna ithin etuma me engineer ekek indiyata විදුලි බලාගාරය නිම කර අන්තිමට එතුමට 1950 ඉස්සෙල්ලා නිම කරා මේ නෝටරි ජේල් නිම කරලා ඉවර වෙලා කෙහෙගම් වේ ඉඳලා මස්කෙලි වේට අඳුවැටිය හරහා උම්මගක් ඔය උම්මග හරහා එතකොට එතුමා ලෙඩි මස්සිනාට කියලා රෝද පුටුවක ගිහිල්ලා තමන්ගේ සීදේ itu aja hati, sebaya aja hati, malah agen hari ini satu tuan itu. Itu mungkin mungkin negara kia lagi ya no, make dekka lagi, mama, ini malah gak ya, mama ini kata kini no, ini ekdas sama sih panah ini pulau mana, malah gak ya ini makaran. Eh, ini dalam putih aja lah, karena talaba mana sakit kalla, istilah masih di pajet alu kayak di lah, baru kerla. Ini istilahnya itu mah, itu mah, ekdah sama sih panas tuh nih, abah aja itu paten nih. Ini sila, ek bang dia ke itu mah, loko bang dia ke itu mah gitu dia itu kali itu, ini ini sebaya kerja. Apa itu tau goda kin, tapi itu mah jadi mau sama hari sih, ada tak kama, apinu ada kagak nama. Muka deh, itu mah gue ar istilah mahatnya kiwa lagi, armat. An, saja mantra ne sabab, karma ante kena, kata angkara goda, karma ante, kami tuh kira kira mana India, bida, dua orang adu krama kan, bida ya kakar sabab hati tuh na, ya hati, ah, ekor itu sabab itu tuh hati na, sama ya, mati orang kiri, bida sunge, mami itu sunge itu mantra itu, na, kami tuh kabar tuh puri na, bida itu bala anjir, kara itu sabab itu kami tuh sama, namun itu mah kata anggara, ini jalan ini dilihat kan, muka itu mah jalan itu dilihat kan, ini terang kata akhirnya, itu mah tanah itu tidak mampu na, ini jalan itu dilihat kan ini, laba mah itu dilihat, apit, Peter ada yang aneh aneh kan, ini kali, hemat dia apa, ya tak dijitu ke ya villa, Peter ada yang apit ada aneh keran, mira tenis pada ini, ukur Peter ada yang aneh. Apita awasnya nanti itu pol rubber bawela, itu rata ya bawela. Ini apa naya nada aja, ini hemat dia cuma apita naya ini tera. Itu kuda, ini ke berairun kama. Dengan ini dah tera, ini dah, ini bagi kita tuh unne. Dengan ini perida, oba apa hemat mau adu dua, ini balas hati arbu dia, apit cekani jadi enak tuh, kalau arbu dia kaya villa. Kocer merate janata awe asaranu munade kiyala. Ithin etuma e kala dakka me me pitarata walata kata aragena me wadiha balan inna me api vivurtha arthikayak kiyala hama ekatama kattiya vivurtha me arthikaya kiyala pitarata wadiha balan innika harima avadanama. Mokada ape shaktiye mona hari merate nibadala tiyenno. Ithin me punarjananiya bala shaktiye yathin meruwa. Jala viduliya kiyanne punarjananiya bala dan darani ya sangat dengar mahatya juga sustainable development, ek yani diun ratwal lal dan galanguru panjatil meva dahane bi manisa zal parisar dusnya, ekolang ini menu bote ikat terel nyasti ke balai tegya, demi api ratwal lagi kodi ratwal lal itu nyasti ke balai mawitikaran prajudi kasing gudang getal jil. Nyasti kepala ya udah agan nama India itu dah, namun langkah lagi pun kunci dua betul kan? Nyasti kepala ya udah agan nama, ini jalan itu liya lagi punat jalan ini kepala sah, sulam, udambal, surya loh, kita namanya di mana taraf punat jalan ini kepala cakti, mewat, ubah ada lagi tiada lagi kir, namun, awam ya kan awal dah ane, yang mula nanti bawa, anak ada yang kian. Hari makanan gantung aja. Udah itu, dawal, khawatir nakang, surya loko lebih nara taknya.
නමුත් සූර්ය ශක්තියෙන් පවුව කවුරුවත් හිතල නැහැ ප්‍රයෝජන ගන්න. මේ බල ශක්තිය පිළිබඳ විශාල ගැටලුවක් තියෙනවා. ඉතින් ජලාශ හිඳෙන කාලෙට ජලය නැති වෙනවා. ඉතින් ඒවට පිළියම් යොදන්න ආදේශක තියෙනවා. නමුත් ඒව ගැන කිසිම කල්පනාවක් මම ඒකයි කිව්වේ එදා විමල සුරේන්ද්‍ර මහත්තයා ඌව ගැන ඍෂිවරේ මං අර පොතට ඍෂිවරයා කියලා නම දැම්මේ මොකද එතුමා ඍෂිවරයෙක් ඇත්තටම මේ රටේ මේ අනාගත ප්‍රශ්න ගැන එතුමාට ලොකු හැඟීමක් ඇතිවෙලා තිබුණා එතුමාට ලොකු දැක්මක් තිබුණා මේ අනාගතේ මෙහෙම පිට රටවල් එක්ක ආනයන අපනයන ආර්ථික මේක අපි හදාගත්ත දෙයක් නෙමෙයි අපිට සුදු පාලකයන් විසින් දීපු දෙයක් ඉතින් අපි ඒක අනුගමනය කරන්නේ නිදහස ලැබුවට පස්සේ අපි ඒක අර පුරුද්දට මේක අරගෙන ආව දෙකට ඉතින් ඒක හරි අනිසීපාවදී විවෘතාදිගේ කියලා අපි හරි කැමති ඉම්පෝර්ටඩ් දේවල් නමුත් ඔබ හිතන්න මේ ඩොලර් වලට අපේ රුපියල් වලින් මදි අපේ ඩොලරේ ආගේ ඉහළ යනකොට අපේ රුපියල් ආගේ පහළ යනකොට අපි ණය වෙනවා ණය ගෙවන්න ගෙවන්න ඕන ඩොලර් ඉතින් මොනවාද අපිට වෙන්නේ අපිට ගෙන්නන්න සල්ලි නැ අපි බාල පරම්පරාවල දෙකක් තුනක් විතර ඉස්සරහට ණය කරලා තමයි මේ පාලනයෙන් අයින් වෙලා යන්නේ අපි පහළ පාලනය කරන්න ගත්තා ඔන්නෝකයි වෙන්නේ දැනුත් අපි ණයනේ මේ ජාත්‍යන්තර මූල්‍ය අර මුදල් ලෝක බැංකුව IBRD ඌයින් ණය අරගෙන තමයි අපි රට පාලනය කරන්නේ එහෙම නැතුව අපිට අපේ කියලා ශක්තිය විමල සුරේන්ද්‍ර මහත්තයා කතා කරේ අපේ ශක්තිය ගැන මේ රටේ කර්මාන්ත ඇති කර එතුමා කිව්වේ මේ රටේ සේරම මේ කර්මාන්ත ඇති කරන්න පුළුවන් කර්මාන්ත කියන්නේ අර මහත්තයා කතා කරපුවාන ඒ කර්මාන්ත ඔක්කොම ඇති කරන්න කර්මාන්ත ඇති කරන්නනේ යంత్ర සූත්‍ර තියෙන යంత్ర කර්මාංශාලාවට ඒ යంత్ర සූත්‍ර වලට අවශ්‍ය බලය අන්න ඒක තමයි යල විදුලි අවශ්‍යතාව යంత్ర සූත්‍ර ක්‍රියාත්මක කරන්න විදුලිය අවශ්‍යයි ඉතින් ලාභම විදුලිය තියෙන්නේ ජල විදුලිය මොකද අහසෙ ගෙනියන්නේ දැන් ඔබතුමන්ලා දන්නෝ කණි තෙල් නම් බවුසර් වලින් මාංගු වංගු මග දිගේ ප්‍රවාහනය කරන්න ඒකටත් විශාල ප්‍රවාහන විදුලිය එහෙම නෙවෙයි අහස් රහන් වලින් ඉතාම ලාභයි රහන් වලින් අපිට විදුලිය ඕන තැනකට ගෙනියන්න පුළුවන්. එතුමා පොළොන්නරුවේ බලාගාරයේ යෝජනා කරද්දී එතුමා කිව්වේ මේ අඳු රටේ දියලි වලින් ජල විදුලිය නිපදෙව්වම ඉක්මනින්ම කොළඹට ගෙන්න පුළුවන්. රැහන් දිගේ. ඒ අනේ එකම කිව්වේ මිතුවට හොඳ දුරදක්වත් නැහැ කියලා. ඒ ඉක්මනින්ම කොළඹට ගෙනල්ලා කොළඹ නගරය ආලෝක කරන්න පුළුවන්. ඒ නිසා එතුමා පොළොන්නරුව බලාගාරයේ ඔලන්නාව තෝරගන්න. ඒක එතුමගේ සැලැස්ම. එතකොට ජල විදුලිය තිබුණේ නැහැ. අන්තිමේදී ජල විදුලියට ඒක සම්බන්ධ. ඉසෙල්ලා ඩීසල් වලින් තමයි බලාගාරය ක්‍රියාත්මක කරන්නේ. ඒ විදිහ. ඊළඟට මම එතුමා ගැන කතා කරනකොට තව වැදගත් දෙයක් තමයි එතුමගේ අභියෝග වලට නොසැලෙන ශක්තිය. හොඳ පෞරුෂය. මිනිහෙකුට හොඳ පෞරුෂයක් තියෙනවා. මේ ළමයි හදනකොට අම්මලාට මේ පොත්වල පාඩම් විතරක් කියලා දෙන්න එපා. අද අම්මලා කරන්නේ ඒකනේ. විභාග පාස් කරන්න පොත්වල තියෙන ඒවා උගන්වලා මොන හරි ගිහලා විභාගට ලියලා උගන්වලා පාස් කර. මං ගුරුවරයෙක් නිසාම ළමයින් හොඳ පෞරුෂයක් ඇති කරගන්න. දැනුම වගේම දැනුම විතරක් තියලා මදි ළමයෙකුට ජීවත් වෙන්න. දැනුම කුසලතා ආකල්ප ඔය තුනම තියෙනවා. ඉතින් හතරකින් පෞරුෂයක් තියෙනවා. ශාරීරිය හොඳට තියෙනවා. ශරීර ශක්තිය තමයි ක්‍රීඩා කරලා දිනුලි එහෙම. ඊළඟට දැනුම තියෙනවා. ඊළඟට ආවේගශීලී වෙන්න බෑ. චිත්ත වේග පාලනය කරන්න පුළුවන් වෙන්න ඕන ළමයින්ට. ඊළඟට හොඳ සමාජ සම්බන්ධන ඇති සමාජ ඕන කෙනෙක් එක්ක සහයෝගයෙන් ක්‍රියා කරන්න. ඒ හැම දෙයක්ම ළමයින්ට පුළුවන් වෙනවා. නැතුව මේ විභාගයක් පහසු වුණාට අද ළමයි විභාග පහසු වෙලා සාධිගතේ තියා රසවල් ඉල්ලන
කොයිද රසාව? එහෙම කට්ටියට අද රසාවල් කුසලතා තියෙන්න ඕන. අන්නර කිව්වෙදී හොඳ පෞරුෂයක් තියෙන. මොකද ඉන්ටර්වයුව එකට ගියාම සාමක පරීක්ෂණයට ගියාම ඒ නිලධාරී වලන්නේ මෙයාගේ පෞරුෂය කොහොමද? විශේෂයෙන් අද රාජ්‍යාංශයට කියන්නේ පෞද්ගලයන්ශි නැනකට කියදී ඉතින් හොඳ පෞරුෂයක් තියෙන පුත්. ඉතින් මේ බල සුරේන්ද්‍ර මහත්තයාට හොඳ පෞරුෂයක් තියුණා. අභියෝග ජය ගන්න. මොකද ඔය සුදන නිලධාරී එතුමා වැඩ කරේ ඉස්සෙල්ල සුදු නිලධාරීන් යටතේ. සුදු ඉංජිනේරු වන් යටතේ. එතුමා එක පාරට ඉංජිනේරු කුණේ නැහැ. ඉතල සජීවී වැඩ දෙපාර්තමේන්තුවේ ඕසියකද. ඉතින් එතුමට හෙලින් හිටපු මේ ඉංජිනේරු ඇත්තටම එතුමාව උපහාසයට ලක් කළා තියෙනවා. මොකද මේ මෙයා හීන දැක ඉන්න යවන්න හොදයි කියලා තියෙනවා. ඒ වගේ කතා කියලා තියෙන මේ මහත්ය. ඉතින් මේ මහත්ය ඒවයින් සැලුනේ නැහැ. අන්න ඒකයි වැදගත්. මේ මහත්ය සැලුනේ නැහැ. මේ සුදුහමට බය වුණේ නැහැ. ඔය දොනමෝර් පාලනේ ප්‍රධාන නීතිය රාජ්‍ය කටයුතු මුදල් වැදගත් මුදල්. ඒ තුන දිවුනේ සුදු තුන් දෙනේ නැමතිවරු තුන්. ඉතින් ඒගොල්ලන් සල්ලි වෙන කරන විදියට ඒගොල්ලන්ගේ නීතියේ විදියට ඒගොල්ලන්ගේ රාජ්‍යාමයේ හැවන විදියට දෙපාර්තමේන්තු අනිත් ඔක්කොම ඇමතිවරු හත් දෙනා වැඩ කරනවා. ඉතින් හැබැයි විමල සුරේන්ද්‍ර මහත්තයා මේ තුන් දෙනා එක ගැටෙන්න ගියේ නැහැ. මේ ඒ තුන් දෙනාට කැමතිත් නැහැ. මොකද ඒ තුන් දෙනා ආණ්ඩුකාරයත් එක්ක සුදු ආණ්ඩුකාරය ඒ ආණ්ඩුකාරයත් එක්ක ඒ තුන් දෙනා ඒගොල්ලන්ගේ රටට ගැළපෙන විදියට තමයි මෙහි වැඩ කරන්නේ. අපිට ඕන විදියට නෙවෙයි. අන්න ඒකයි වුණු වැඩි. දැන් අර දරුවා කිව්වා මේ එතුමාට වාදා ඇතිනේ. අන්න එතුමාගේ වැඩ කරන්න නැළුනේ. මේක අපි නිදහස නොලබපු එතකොට ලොනමෝර ආණ්ඩු ක්‍රමේ අපිට සර්වජන් ඡන්ද බලයේ ඉස්සෙල්ලම ලැබුණා. ඉතින් ඒත් අර මන්ත්‍රීවරු 49යි පත් කරේ ඡන්ද බලයේ. ඉතින් මේ මුළු මෙච්චර මුළු ලංකාව අද ඉන්න ඕනේ ඔය 200 ගන්න වෘත්තම් මේ ඒ උනානේ 49යි පත් කරේ. ඉතින් ඒ 49 දෙනා තමයි මේ ලංකාවම නියෝජනය. අනිත් ඔක්කොම සුදු අයට ඕන විදිහට තමයි කටයුතු. ඉතින් මේ අයගේ පාලනයට යටතේ එතුමා අභියෝග ජයගත්තා. කොහොම හරි අන්තිමේදී එතුමාගේ සැලැස්ම සුළු වෙනස්කම් කළා. ඒගොල්ලන්ට බාර ගන්නවා. ඒ අනුව තමයි යල විදුලි භාගාරය ඇති. ඉතින් එතුමාගේ තව යෝජනාවක් දින ඔය යලනිගාගේ කියන්නේ මටවල කියන්නේ අපේ වාර්ෂික වර්ෂාපතනය නිරිත දිග වූ සන්තුලන් කියන ඔය සිරිපා වාරි අරුණම ආවාරි ඔක්කොම හැමදාම වැස්සලෙමි. මාස තුනයි වහින්නේ. එතකොට ඒකයි එහෙල් ගම් ඔය මස්ටෙලි ඔය මහවැලි ගඟේ ඔය ගංගාවල තියෙන වටිනකම මුළු අවුරුද්ද පුරාම ජලය ගන්න පුළුවන්. ඉතින් මේ ගංගා තෝරගෙන මේවයි මේ වේලි බැඳලා නලා අයිතික ජලා උස් බිම් වලින් සාණු බිම් වලින් අපේ කඳු කරේ හැදිලා තියෙන පරිසරය මේ වේදිකාංශ මධ්‍ය කඳු. ඉතින් මේ වේදිකා වලින් මේ ගංගා ආයනකොට දිය ඇලි හැදෙන. ඉතින් වේගවත් ජල පාරක යොදාගෙන මේ තල වමන ක්‍රියාත්මක කරන්න පුළුවන් කියන එක එතුමාගේ ඔළුවේ තිබුණා. ඒකයි කිව්වේ අර මහා පරාක්‍රමබාහු කිව්වා වගේ මේ එක වතුර බිඳකින් කෘෂිකර්මයට ප්‍රයෝජන ගන්න නැතුව යවන්න එපා මූදිරිකෙ මෙතුමකුයි හැම ජලපාරක්ම මේ රට වටේටම ගංගා තියෙනවා. මේ හැම ජලපාරක්ම තල වමනයක් තුලින් යවලා අපි ප්‍රයෝජනට ගන්න ඕන මේ රටේ ගම් බිම්වලට විදුලිය සපයන. ඒ අදහස එතුමාගේ තිබුණා. ඉතින් අද එතුමා ජීවිතුන් අතර නැහැ. නමුත් අද දන්නවා අපි දෙමළු ලංකාව පුරාම ගොඩාක් ගම් දියංගම් පවා විදුලියන් ආලෝක වෙලා තියෙනවා. ඉතින් මේ විදුලි බල් දකින මොහොතක අපිට එතුමා සිහි වෙනවා. මොකද එතුමා තමයි මේ සංකල්පය ලංකාව තුර ක්‍රියාත්මක කරේ. ඊළඟට එතුමා මේ යන මොහොතේ මේ සිහින් දැකින බැරි වුණා විදුලිය. විදුලි දුම්රිය
එතුමා කිව්වා දැන් ඔය කැල දෙහෙළු ගමෝයේ ඒ වගේ දිගෑලි කියන නිසා රැහන් දිගේ විදුලිය අරගෙන කෙලින්ම දුම්රිය ගමනාගමනය ඇති කරන්න පුළුවන්. මොකද මේ කිසිම වියදමක් වෙන්නේ නැහැ රැහන් දිගේ යන එක. නමුත් අදත් ඒක හීනයක් නේ. මම මගේ පොත කල්ලිව්වා, එතුමාගේ පොතේ ප්‍රස්තාවනාවේ තිබුණා. දැන් අද ඉන්න පාලකින්ටත් මේ විදුලි දුම්රිය ගැන අදහසේ. මොකද ඛනිජ තෙල් වලට අපි මොන තරම් වියදමක් වැය කරනවා ඈ. ඩොලරේ මිල ඉහළ යන යන ඔපෙක් සංවිධානය මිල ඉහළ දමන්න දමන අපේ ඛනිජ තෙල් වියදම වැඩි වෙනවා. ඛනිජ තෙල් වියදම වැඩි වෙන එක අපි ආදායම වියදම් ගිහුන් ශේෂ පියව ගන්න බැරි වෙනවා. ඉතින් ඔය தත්යෙන් බලප ගන්න නම් අපි මේ රට දියුණු කරන්න නම් අනේ මේ විදිහ දැක්මක් එතුමාට ඒ කියන්නේ එදා කතා කරපුවා මට නම් හිතෙන්නේ විමල සුරේන්ද්‍ර මහත්තයා එදාට කතා කරපුවා එදාට වැඩිය වටින්නේ මේ අද වර්තමාන ලංකාව. මං හිතන්නේ මේ අනාගත පරම දැන් මේ එතුමාගේ අඩිපාරේ යන ඉංජිනේරු මහතුරු ඉන්නවා අපිට හරි සන්තෝෂයි. දිලිප විතර මහත්තයල වගේ එතුමාගේ අඩිපාරේ යන ඉංජිනේරු මහතුරු උගත් මහතුරු ඉන්නවා. ඒක ලොකු සතුටක් දැනගන්න. ඉතින් අපි අන මේ අම්මලාට මං කියන්නේ අනාගතයේ තමන්ට හැදෙන දරුවෝ මෙන්න මේ වගේ ඓතිහාසික වැදගත් රටට වැදගත් අවංකව සේවය කරන රටට යමක් දීලා ඓතිහාසිකව මේ දිර නමක් පවතින උදෙක් හදන දුවෙක් හදන්න පුළුවන් නම් ඒක තමයි ඔබට කරන්න පුළුවන් ලොකුම සේවය. මම මගේ කතා මෙතකින් අවසන්.